పతుల ఏ వెబ్బెగా తీన పతులే అరగల కరువ జయంపతి తువమ ఓనమ కనే దన్నో ఇకల సమాజే క్రియాకాలీ దేశపాలన నీతువే దన్నో వినస్ మనుస్సే నవాకారేట ఇతన చింతక ఎక్కువత్ నివరది జయంపతి సోదరయా ඔබ මොකද මෙතන දැන් අරගලේ ඔබ දැන් අපිට දැනගන්න විදියට අරගලේ පටන් ගත්ත දවසේ ඉඳලා තිනවා මෙත් පිටිය තමයි ඉන්නේ මොකද කියන්න තියෙන්නේ දැන් ඔබට අරකටම ලාල්යි මමයි හම්බුන ජයන කාලෙකින් අපි අරගල බිමේ හම්බුනම මට තරුණ પરම්පරාව ගැන සතුටක් තියෙනවා ආඩම්බරයක් තියෙනවා උන්ගෙන් ඉගෙන ගන්න එකක් තියෙනවා අපි විශාල අරගල කරපු මිනිස්සු ඒ වුණාට රාජපක්ෂ පාලනේ එළවා දාන්න මේ තරුණ තරුණිය පටන් ගත්ත අරගලයට රැකවරණ ආරක්ෂාව ඉගෙන ගැනීම කියන මේවා කරන්නත් මේ අරගලේ ඉවර වෙනතුරු මේ අරගල භූමියේ රැඳී සිටින්නත් මම ආවා මෙතෙන් අරගල භූමියේ අරගලය ඉවර කළා තමයි ඔබ එන්නේ ජයග්‍රහණයෙන් ඉවර කළා තමයි එන්නේ කොල්ලන්ගේ අරගලේ ජයග්‍රහණේ හෝ මරණේ දෙකෙන් එකක් හද මේ කොල්ලෝ කෙල්ලෝ ඒ සටන් පාට අපි කියනවා වගේ නෙමෙයි දැන් කියන්නේ ගිටාර් එකක් අරගෙන ඔන්න නර්තනයක් දාලා අජිත් කුමාරසිරිලා නොයෙක් අරගලේට රතු පාට විතරක් නෙමෙයි අරගලේ පාට විවිධ විවිධ පාටින් වර්ණ ගන්න යුතුයි මේ වර්ණ එතන තියෙනවා ඔව් තඩි පිරිමි ආපු අරගල භූමියට පවුල් පිටින් ඇවිල්ලා තියෙනවා ඒක තමයි වෙන්න ඕන ඒක තමයි වෙන්න ඕන අර සටන් පාට ලියලා දෙනවනේ දේශපාලන පක්ෂවලින් ඒක අරගෙන ගිහිල්ලා ඒකම පෙන්නගෙන ඉඳන කරමයි ගෙදර ඉඳලා සටන් පාට ලියාගෙන එනවා අනිවාර්යයෙන් ඒක තමයි වෙන්න ඕන තවද මම කියන්න තියෙන මේක නම් මොකද මම හිතන්නේ අපේ පරපුරට මේකෙන් ඉගෙන ගන්න විශාල දේවල් තියෙනවා කොහොමද ඇත්තටම මම හිතන්නේ මේක තමයි ලංකාවේ නිදහස් අරගලය කියලා ජනතාව කියලා කට්ටියක් ඉන්නවා කියන එකට පාක්ෂිකව නැත්තම් අනුගාමික වෙනවට නිදහස් ජනතාවක් ඉන්නවා කියන අරගලය දැක්කේ මම මේ ගෝල් පේස් පිට්ටනිය හරි හරි තව සුවිශේෂ දෙයක් තියෙනවා මහින්ද රාජපක්ෂලා ලියලා තියෙනවා මෙතන උද්ඝෝෂණ භූමිය කියලා. උන් හිතන්න නැතුව ඇති උන් වෙන් කරපු උද්ඝෝෂණ භූමියේ මෙවැනි දෙයක් එනවා කියලා මට විශ්වාසයි. ගෝඨලා එහෙම එකක් දැනගෙන තිබුණා නම් මේව එකක් හදන්නේ නැහැ. අපි කරපු දෙයට අපිටම ගැලවුණා. ඒ වගේ කියන්න තියෙන්නේ. එහෙනම් ඉතින් මේ මට අවසාන වශයෙන් කියන්න තියෙන්නේ මෙතන දේශපාලන නායකත්වයක් අවශ්‍ය නැද්ද? ගේන්නම හොඳ නැහැ. හොඳ නැහැ. ඒ ඔබතුමාගේ මතය. එතකොට කොහමද කියන්න පුළුවන්? ඔව් ඒක කිසිම කරන්නේ කොහොමද? අරගල නායක හැදෙන්නේ කොහමද? මේක නායකව හිටියොත් දැන් උදාහරණයක් ඇටියට මහින්ද රාජපක්ෂ මේකේ කට්ටියක් එක්ක සාකච්ඡාවකට එන්න කිව්වා. අපි දන්නවා මහින්ද එක්ක සාකච්ඡාවට ගිහින් ආව නම් මේක නියෝජිතව පත් කරලා වැඩේ බකල් එනකොටම එළියට එන්න මහින්දගේ කුට්ටියක් එක්ක. නායකව නැති එක ඇතුළේම මේක ජයග්‍රහණයක මේක ඇල්ල යනවා. එතන මෙහම් කියනවා නියෝජ්‍ය ප්‍රජාතන්ත්‍රවාදය අපේ ෆේල් වෙලා. ඒක ඉන්නා මේක සිජු ප්‍රජාතන්ත්‍රවාදයේ අත්හදා බැලීම. සිජු ප්‍රජාතන්ත්‍රවාදයේ අත්හදා බැලීම. අත්හදා බැලීම. ඒක අලුත් වැඩක්. නෑ ඔව් මේක අලුත් වැඩක්. මෙතන අපි හැමෝම සම කොටස් කරනවා. මේක අයිතිකාරයෝ නෑ. හැමෝම අයිතිකාරයෝ. ඒතර ප්‍රජාතන්ත්‍රවාදයේ පාර්ලිමේන්තුවේ තියෙන්නේ. ඒතර පාර්ලිමේන්තු නියෝජනයක් නැතුව මේ දේ ඉෂ්ට සිද්ධ කරන්නේ කොහොමද? නියෝජ්‍ය ප්‍රජාතන්ත්‍රවාදයේ ෆේල් වුණු හින්දා තමයි ජනතාව මේ විදියට ආවේ. පාර්ලිමේන්තුවේ කාර්යභාරයක් තියෙනවා. හැබැයි මේ පාර්ලිමේන්තුවේ ඉන්නේ ජනතා නියෝජිතයෝ නෙවෙයි. මේ අරගලෙන් තමයි පාර්ලිමේන්තුවට ජනතා නියෝජිතයන් පත් කරන්න වෙන්නේ මේකෙන් පස්සේ එන මැතිවරණයේ. රයිට් එහෙනම් ඩොක් විත්ලාල් ගැම්බි සහෝදරයා. අලුත් ආකාරයකට දීපු තියක්. ඒ කියන්නේ නව ආකාරයකට බලන ගවේෂණාත්මක බැල්මක් තමයි මේ ජයම්පති සහෝදරයා දුන්නේ. මාත් එක්ක වසර ගණනාවක ඉඳන් අපි දේශපාලන අරගල භූමියේ හිටිය කට්ටිය. එහෙනම් ජය වේවා. ජය වේවා.